මුලින්ම කියන්න ඕනේ වර්ෂාවත් එක්ක අපිට පුහුණුවෙන් කටයුතු කරන්න ටිකක් අමාරු වුණා. මොකද විශේෂයෙන් තනනිලි සකස් කරන්න අමාරු වුණා. මොකද මේ වර්ෂාවත් එක්ක. නමුත් අපි මුලින්ම අපි ෆිට්නස් වලින් ටෝර්නමන්ට් එක පටන් ගත්තා. ඒ ටික සාමාන්‍ය කරගත්තා. නමුත් පන්දුවට පහර දෙන්න තරම් ගොඩක් අවස්ථා ලැබුණේ නැහැ. ඉතින් ඒක තමයි මුලින්ම කියන්න තියෙන වර්ෂාවත් එක්ක අපිට මුලින්ම මේ ප්‍රෙපරේෂන් ටිකක් මේ අවුරුද්දේ කරගන්න ටිකක් අපහසු වුණා. So, how the Ragama Krida Samaj me par honda key players la kaudu kila kiyala me par giya urdu wage udar diyasunda thamai nayakatwe daranne thi namuth ya Sri Lanka kandayam niyojana karana aarambhak pitikaru wasen ithin Ragama Krida Samaj wasen poonu karu wasen aadambarai Ragama Krida Samaj tawat kridage ek Sri Lanka kandayamata athuluwima gena tirillayiru tirimaanna ek dina sansithi innawa ithin e denna danata Sri Lanka kandayam innawa a team eke Amila Ponsu ගියවර න්ියවසිීලන් සංචාරයට ගියා. ඉතින් ඒ අනු බලදි නවකයෝ සහ පරණත ක්‍රඩකයෝ බෞල කන්නයම කපටින්නවා. මේ පාර වෙන කලබ් සලින් කවර අලුත් පලේස්ල ස්කූල් පලේස්ල කවරු ඇවිලි නොද මේ අවුද්ධ අපි සාමාන්‍යයෙන් ගිය අවුදුවලට වඩාම ගිය අවුද්දෙත් කිව්වා අපේ සීනිය පලේස්ට ගොඩක් ෝස්ට්‍රලියයාට ගියා. ඇතියකින්ද නවක ක්‍රඩක ගොඩක් ඉන්නවා. මෙ රාගම කිඩා සමාජයේ නවක ක්‍රඩකන්ට ගොඩක් අවස්ථාව දීල තියෙනවා. ඒ අතුරින් ඩිවලප්මන් ස්කොඩ් එක අපේ කීපදනෙක් ඉන්නවා. ලයිරු මිලන්ත ගොඩ සහනානයක් කාර වගේ ක්‍රඩගැන් ඉන්න ඒටම් එක අමිලා පොන්සින්නවා. තවත් නවක ක්‍රීඩෝගේ ගොඩක් මේ රාගම ක්‍රීඩා සමාජින්නවා. ස මේ එලයිට් චැම්පියන්ශිප් එක සෝනල් ටූර්නමන්ට් එක කොහොමද මේ ක්ලබ් සීසන් එකට බලපෑමක් වෙනවාද? ඒක කොහොමද හොඳ දෙයක්ද? ඒක ගැන ඔබගේ මොකක්ද අදහස? මෙහෙමයි, අපි ගොඩක් බැලුවොත් දැන් මේ යන විදිය බැලුවොත් මේක ක්ලබ් වලින් තමයි ඒ සෝනල් එකට තෝරන්නේ. ඉතින් අපේ සෝනල් එකේ ඉන්න ක්ලබ් බැලුවොත් SSC රාගම බදුරු එළිය. ඉතින් මම හිතනවා ඒ තෝරන විදියෙන් සාමාන්‍යයෙන් ප්ලේයර්ස්ට සමහර විට අසාධාරණයක් වෙන්න පුළුවන්. මොකද SSC වගේ කණ්ඩායමක් ගත්තොත් ශ්‍රී ලංකාව නියෝජනය කරන ගොඩක් ප්ලේයර්ස්ලා ඉන්නවා. ඉතින් එහෙම බැලුවොත් රාගම ක්‍රීඩා සමාජයට බදුරු එළිය ක්‍රීඩා සමාජයට ඒගොල්ලොන්ගේ මොකද දෙන ප්‍රොසීඩිය, ඒ කියන්නේ තෝරන්නේ ප්ලේයර් ක්‍රීඩකයන් තෝරන විදිහේ ගැටලුවක් තියෙනවා. නමුත් සෝනල්ලයක් ක්‍රීඩා කරන එක ඕන ක්‍රීඩකයෙක්ට හොඳයි මුදල් අතින් සහ ක්‍රීඩාව අතින්. මොකද ශ්‍රී ලංකා ප්ලේයර්ස්ලා ඔක්කොම ඒ තරගාවලියට ක්‍රීඩා කරනවා. හොඳ එක්ස්පීරියන්ස් එකක් ලැබෙනවා. නමුත් ක්‍රීඩකයන් තෝරන තත්වේදී මොන වගේ තත්ත්වයක් ඇති වේද කියන එක පොඩි ගැටලුවක් තියෙනවා. නමුත් ඒක සිලෙක්ටර්ස තමයි ඒක තෝරන්නේ. ඉතින් ඒක ඒ පිළිබඳ ගැටලුවක් තියෙනවා. ඉන් අර නැත්තම් ඒ ටූර්නමන්ට් එක ගැන අපි සන්තෝෂයෙන් බලන් ඉන්නවා මොකද්ද වෙන්නේ කියලා.